හරි. අපි 6 වෙනි ප්‍රශ්න බලමු. ඒකේ තියෙන්නේ ඉන්කරෙක්ට් ස්ටේට්මන්ට් එක හොයන්න කියලා. පළවෙනි ස්ටේට්මන්ට් එකේ තියෙන්නේ nutrition loading in waterways result in increased growth of algal blooms causing eutrophication. eutrophication කියන්නේ මොකද්ද? ජලයේ සුපෝෂණය. එතකොට nutritions වතුරට එකතු වෙන හින්දා තමයි මේ විදිහට ජලයේ සුපෝෂණය ඇති වෙන්නේ. අපි ගත්තොත් එහෙම මූලිකවම එකතු වෙනවා නයිට්‍රජන්, ෆොස්ෆරස් වගේ දේවල් තමයි එකතු වෙන්නේ. ඒකෙන් ඒ හින්දා තමයි ජලයේ සුපෝෂණය ඇති වෙන්නේ. ඒතර පළවෙනි ස්ටේට්මන්ට් එක හරි. දෙවෙනි ස්ටේට්මන්ට් එකේ තියෙන්නේ bacteria living in hot springs in Yellowstone National Park, USA can complete their life cycle at temperatures exceeding 100 degrees Celsius. මේක හරි. ඇයි කිව්වොත් එහෙම බැක්ටීරියා මේ 100 ඩිග්‍රී සෙල්සියස් වලට වඩා වැඩි ටෙම්පරේචර් වල ඉන්න බැක්ටීරියා වලට අපි කියනවා තර්මෝෆිලික් බැක්ටීරියා කියලා. ඒගොල්ලන්ට සාමාන්‍ය උෂ්ණත්වයට ඒ කියන්නේ 100 ඩිග්‍රී සෙල්සියස් වලට වඩා වැඩි උෂ්ණත්වයක තියුණත් ඒගොල්ලන්ට ජීවත් වෙන්න පුළුවන්. එතකොට මේ Yellowstone National Park කියලා තියෙන hot springs වල ටෙම්පරේචර් කොහොමත් 100 ඩිග්‍රී සෙල්සියස් වලට වඩා වැඩි. එතකොට උන්ගලන්ට ඒ තැන්වල ජීවත් වෙන්න පුළුවන්. තුන්වෙනි එකේ තියෙන්නේ some plants use wind for pollination and seed dispersal while some animals use wind for migration. ඒතර pollination කියන්නේ මොකද්ද? pollination කියන්නේ පරාගණය. seed dispersal කියන්නේ බීජ ව්‍යාප්තිය. එතකොට plants බීජ ව්‍යාප්තියටත් ඒ වගේම පරාගණයටත් wind එක පාවිච්චි කරනවා. එතකොට මේකේ දෙවෙනි කොටසේ තියෙනවා while some animals use wind for migration. ඒ කියන්නේ තවත් එකට සංක්‍රමණය වෙන්න කුරුල්ලෝ වගේ සත්තු wind එක පාවිච්චි කරනවා. එහෙනම් ස්ටේට්මන්ට් නම්බර් 3 එකත් හරි. Statement number 4 එක leaves of many desert plants are reduced to spines to lower the water loss from the plants. ඔව් desert එකේ තියෙන අපි දන්නවා desert plants වල කටු තියෙනවා. ඒ කටු තියෙන්නේ cactus වල වගේම කටු තියෙන්නේ ඒගොල්ලන්ගේ water loss එක. වතුර නැති වෙන එක අවම කරන්න. වතුර ගොඩක් නැති වුණාම පළවලට හොඳ නැහැනේ. ඒකට plants වලට හොඳ නැති හින්දා ඒ water loss එක අවම කරන්න අඩු කරන්න තමයි ඒ කොළ ස්පයින්ස් විදියට එහෙම නැත්නම් කටු විදියට තියෙන්නේ. ඊට අමතරව තව ඇඩැප්ටේෂන්ස් ගොඩක් තියෙනවා. ඒකට අපි මෙතන කතා කරන්නේ ඩෙසර්ට් ප්ලාන්ට්ස් වල හින්දා ඩෙසර්ට් ප්ලාන්ට්ස් නම් කටු විදියට තියෙන්නේ. මේ විදිහට වෝටර් ලොස් එක අඩු කරන්න. ඒකත් හරි. එතකොට statement number 5 බලමු. Long term state of atmosphere is referred to as weather. වෙදර් කියන එක වැරදි. එතනට එන්න ඕනේ ක්ලයිමේට් කියන එක. වෙදර් කියන්නේ මොකද්ද? දැන් වැස්ස එනවා, ඉර පායනවා, සීතලක් එනවා. ඔක එක එක අර පොඩි කාලයකට මේ ඇති වෙන වෙනස්කම් වලට තමයි අපි වෙදර් කියන්නේ. ලොන් ටර්ම් ස්ටේට් එකකට අපි කියනවා ක්ලයිමේට් කියලා. එහෙනම් මෙතන වැරදි උත්තරේ විදිහට තියෙන්නේ රෝමන් නම්බර් 5. එතන ඒක ටික එක්ස්ප්ලেইন කරලා තමයි තියෙන්නේ. ඔයගොල්ලන් පේන ඇති මෙතන යූට්‍රොෆිකේෂන් ගැන තියෙනවා. යූට්‍රොෆිකේෂන් ඇති වෙන්නේ නයිට්‍රජන් ෆොස්ෆරස් වගේ ඒවා හින්දා. එතකොට බැක්ටීරියා in hot spring. hot springs වල ඉන්න බැක්ටීරියා 100 degree celsius වලට වඩා වැඩි උෂ්ණත්වයක ඉන්නේ. එතකොට හින්ඩ් එක පාවිච්චි කරනවා pollination වලට, seed dispersal, migration වලට. එතකොට desert plants කොහොමද? ඇයි ඒගොල්ලෝ කටු තියෙන්නේ? කටු විදිහට තියෙන එකත් ඒකට හේතුව. ඒ වගේම long term atmospheric condition එකට අපි කියන්නේ weather කියලා නෙමෙයි climate කියලා. උත්තරේ Roman number 5. හතෙන් ප්‍රශ්න බලමු. Which of the following is a relationship between abiotic and biotic factors? අපි කලින් කතා කරා abiotic biotic factors ගැන. ඉතින් ඒකෙම මේ උත්තරේ මේකට උත්තරේ හොයාගන්න පුළුවන්. බලන්න පළවෙනි එක high rainfall causes soil erosion in deforested area. මේක මේක මේකේ තියෙනවා abiotic එකක් ගැන. මොකද rainfall කියන්නේ abiotic factor එකක්. soil erosion කියන්නේ soil කියන්නේ abiotic factor එකක්. එහෙනම් මෙතන තියෙන abiotic factors ගැන. එහෙනම් මේක නෙමෙයි රිලේෂන්ෂිප් එක. ඊළඟට තියෙනවා a serpent eagle hunts a mouse in grassland. ඒකට serpent eagle කියන්නේ eagle කියන්නේ අපි දන්නවනේ biotic fact එකක් කියලා. biotic fact එකක් mouse කියන්නේ biotic fact එකක්. එහෙනම් මේකත් නෙමෙයි අපි බලාපොරොත්තු වෙන රිලේෂන්ෂිප් එක. ඊළඟට high acidity water causes many fish populations to decline. මේක හරි. මොකද මෙතන තියෙන water. water කියන්නේ abiotic fact එකක්. fish කියන්නේ biotic fact එකක්. ඒක තමයි අපිට ප්‍රශ්නේ අහලා තියෙන්නේ. එහෙනම් මොනවාද ශ්‍රේණික තමයි හරි. Butterflies pollinate many wild plants. Butterflies කියන්නේ biotic.
wild plants කියන්නේ biotic නක්. ඒකත් මේ අපි බලාපොරොත්තු වෙන්නේ බලාපොරොත්තු වෙන උත්තරේ තියෙන්නේ Roman number 3 එකේ. අටවෙනි ප්‍රශ්න බලමු. Mark the incorrect statements about the diversity. Habitat loss, overexploitation, and climate change are not major causes of biodiversity loss in the world. මේක තමයි වැරදි උත්තරේ. මොකද ඒකට හේතුව දැන් habitat loss සත්තු ඉන්න තැනක් නැත්නම් සත්තු ඉන්න පළාතක් මොකක් හරි ඒ හැබිටෑට් එකේ ඒගොල්ලෝ ජීවත් වෙන තැන නැති වෙන එහෙම නැත්නම් ඕවර් එක්ස්ප්ලොයිටේෂන් කියන්නේ ඕනකටත් වඩා දේවල් අපි ගත්තොත් එහෙම ඒක කියන්නේ අපි ට්‍රී එකක් නිකන් හිතමු ටිම්බර් වගේ දෙයක් ඒ කියන්නේ දැව වගේ දෙයක් අපි ඕනකට වඩා ගස් කපලා ගස් වනාශ කරලා ගත්තොත් අනේකට අපි කියන ඕවර් එක්ස්ප්ලොයිටේෂන්. ඒතකොට ක්ලයිමේට් චේන්ජ් එකක් කියන්නේ ඒක නැචරලි සිද්ධ වෙන දෙයක්. මේ දේවල් බයෝඩයිවර්සිටි එකක් නැති වෙන්න හේතු වෙනවා. ඒකට මෙතන කියන්නේ එහෙම හේතුවක් නැහැ කියන එක නෑ. මේක හේතුව. එහෙනම් මේ පළවෙනි උත්තරේ වැරදි. Pollution and spread of invasive species can decline biodiversity on Earth. මේක හරි. මොකද දන්නවද? දැන් අපි invasive species විදිහට ගත්තොත් එහෙනම් පිටතට තේරෙන විදිහට මේ ඉන්නේ tank cleaner fish can. මෙයා ඔබ අපි natural water way එක උදාහරණයක් නිකන් අපේ මාළු ඉන්න තැනකට දැම්මොත් එහෙනම් මොකද වෙන්නේ? මේ මාළුන්ගේ කෑමක් කාලා ඉන්න අපේ ස්වභාවික උන්මාලු නැති වෙලා යනවා. මොකද මෙයා ඉන්වෙසිව් ස්පීසිස්. ඒකට මේකට වෙන්කෙන් ව්‍යාප්ත වෙනවා. ඒකට මේගොල්ලෝ බයෝඩයිවර්සිටි එකට තාජ. ඊළඟට Roman number 3 එක biodiversity provides knowledge, economic, psychological, cultural, spiritual and ecological benefits to humans. ඔව් ඒක ඇත්ත. මේ biodiversity එකේ තියෙන benefits. ඊළඟ Roman 4 එක තමයි මෙතන වැරදි උත්තරේ විදිහට අපිට ගන්න තියෙන. ඒ කියන්නේ මෙතන incorrect statements කියලා අහලා තියෙනවා. එතකොට Roman number 1 එකයි Roman number 4 එකයි දෙකම අපිට ගන්න පුළුවන් මේ උත්තර හැටියට Kannavali Forest Reserve is an example for ex situ conservation in biodiversity. ex situ conservation එකක් කියන්නේ අපි සිංහලෙන් කියන විතන් සංරක්ෂණය කියලා. ඒ කියන්නේ සූ එකක් බොටනිකල් ගාඩන් එකක් වගේ තමයි අපිට ඒකට උදාහරණ දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි කපෙක් හරි කකරතලයක් හරි එයා ඉන්න තැනින් අලවලා වෙන තැනකට ගෙනල්ලා තැල කරලා ඒක තැල කරලා හරි සතෙක් නෙමෙයි තියලා හරි එයාව බලා ගන්නකොට තමයි කියන්නේ ex situ conservation කියලා. in situ conservation කියන්නේ ඒක අනිත් පැත්ත. in situ conservation කියන්නේ ස්ථානීය සංරක්ෂණය කියන එක. ස්ථානීය සංරක්ෂණය කියන්නේ එයා ඉන්න තැන. කියන්නේ පැලයක් නම් ඒ පැලේ හරි ගහ හරි ඉන්න තැනම එයාව බලා ගන්න එක තමයි in situ conservation එක. විතන් සංරක්ෂණය කියලා කියන්නේ. ඒකට ඒක අපි දැන් කන්නේලිය වගේ ෆොරස්ට් එකක් ගත්තොත් එහෙම ඒක in situ conservation ගන්නට ඇත්තන එකක්. මොකද එතන තියෙන දේවල් අපි ඒ ගස් හරි ඒ සත්තු හරි අපි එතන තියනව බලන්න. එතන තමයි සංරක්ෂණය කරනවා කියන එක තමයි අපි කියන්නේ කන්නේලිය in situ conservation. The ex situ conservation එකට උගලට දෙන්න පුළුවන් උදාහරණ තමයි සූ එකක්, බොටනිකල් ගාඩන් එකක් මේ වගේ.